අදරින් පිළිගන්නවා කියලාට YouTube channel එකත් එක්ක ඉඳලා ඉන්න ඔයාව. ඉතින් අද අපි කතා කරන්නේ ටිකක් වෙනස් දෙයක් ගැන. ඒක තමයි ඔයා දැනටමත් වීඩියෝ එඩිට් කරන්න ඇප් එකක් හොයනවා නම්. ඔයා YouTube එකට වීඩියෝ දාන කෙනෙක් නම් අලුතෙන් නම් YouTube පටන් ගත්තේ නැත්නම් Facebook එකට වීඩියෝ දානවා නම් යාළුවොත් එක්ක ජොබ් ඒ වගේ වීඩියෝස් කරනවා නම් ඉතින් ඔයාට ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් පොඩි ඉඩක් වෙන ඇප් එකක් ගැන තමයි කියලා දෙන්නේ යන්නේ. ඉතින් ඒ ඇප් එක තමයි filmora කියන්නේ. ඉතින් ඔයාට මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. ඒකෙන් පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඩවුන්ලෝඩ් කරලා මේක ඉන්ස්ටෝල් කරගත්තන් පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේක මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් මම පල්ලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් link එකෙන්ම ගිහින් මේක ඩවුන්ලෝඩ් කරගන්න. මොකද මේකේ ක්‍රැක් version එක තමයි වැදගත් වෙන්නේ. නැත්තම් මේගොල්ලෝ වීඩියෝ එකට අතින් ඒගොල්ලෝගේ watermark එකක් අරගෙන ඉතින් එහෙම තිබ්බොත් අපේ වීඩියෝ එක පොඩ්ඩක් ප්‍රශ්න කියන්නේ වීඩියෝ එක පොඩ්ඩක් සවුත් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට බලාගන්න පුළුවන් මේ විදිහට මේ ඇප් එක ඕපන් වෙනවා ලස්සන ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඉතින් මේකේදී ඔයාලට මීඩියා ෆයිල්ස් ඔයාගේම ඇප් එකේ තියෙන හරි වාගේ PC එකේ තියෙන ෆයිල්ස් මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේමයි මේකෙන් ඔඩියෝස් ඔයාලට දෙනවා. ඉතින් ඒ කැමති ඔඩියෝ එකක් ඔයාලට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේකේ ටයිටල්ස් ඒ කියන්නේ ඔයාලට වීඩියෝ එක ඕපන් වෙනවා. ඔයාලා දකින්න ඉතින් මගේ වීඩියෝ එකත් ඕපන් වෙනකොට මෙන්න මේ වගේ ලස්සන ටයිල් එකක් ප්ලේ වෙනවා. ඉතින් මේ වගේ ඒවත් ඔයාලට මේකෙන් ඇඩ් කරගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ transitions ඒ වගේම effects elements වගේ දේවලුත් තියෙනවා. ඉතින් අපි elements apply කරන මේ වගේ සුපිරි app එකක්. ඉතින් අපි මේකෙන් පොඩි වීඩියෝ කැලක් කරලා බලමු. මම මේක ස්පීඩ් එකේ කරන විදිය ඔයාලා දානවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් කැමති resolution එකකට ඔයාගේ වීඩියෝ එක ඇඩ් කරගන්න. ඉතින් මම මෙතනදී high resolution එකක් තමයි use කරේ. මොකද ඔයා YouTube එකට වීඩියෝ ඇඩ් කරන කෙනෙක් නම් මේක ගොඩක් තේරෙයි. ඔයාගේ වීඩියෝ බලන අයට ඔයාගේ වීඩියෝ එකේ quality එක තියෙනවනේ. ඉතින් ඒ quality එක ගන්න නම් ඔයා මෙතනින් සුපිරි resolution එකක් දෙන්න ඕනේ. අපි බලමු ඉස්සරහ මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට අපේ වීඩියෝ එක සකස් කරගෙන ඉවරයි. දැන් අපි බලමු මේක කොහොමද ප්ලේ වෙන්නේ කියලා. වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්නවා. සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්න. අලුතෙන් වීඩියෝ දාගත්තාම දැනගන්න. පල්ලෙහා ඔයාලට අවශ්‍ය තවත් වීඩියෝ එකක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා තියන්න. අනිවාර්යයෙන්ම ඉක්මනින්ම ඔයාලා ගාවට මේ වීඩියෝ එක ගෙනත් දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් සමගම මේ වෙලාවේදී තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න. සුබ දවසක්.